පාරිතනද ඔයාගේ පොත් ඔයාගේ පර්ස් එකට වඩා බර වැඩි වෙලා කියලා. මම ඔයාලට කියලා දෙන්න යනවා ඔයාගේ පොත් වලට වඩා ඔයාගේ පර්ස් එක කොහොමද බර වැඩි කරගන්නේ කියලා. ආහීන දැක්කද කොහොමද නිදාගෙන ඉද්දි සල්ලි හම්බ කරන්නේ කියලා. පාරේ යද්දි දැක්කද නිකන් ස්පෝර්ටි ලුකින් කාර් එකක් ඔයා පාස් කරගෙන යනවා. ආහීන දැක්කද කවදද ඒ වගේ කාර් එකක් ඔයා සල්ලි දීලා ගන්න කියලා. මම අද ඔයාලට කියලා දෙන්න යනවා පැසිව් ඉන්කම් එකක් හොයන්න හොඳම අයිඩියාස් 7ක්. මේක තවත් ඔයා හැම වෙලේම බලන get rich quick වගේ වීඩියෝ එකක් නෙමෙයි. එහෙනම් අපි තවත් කතා නැතුව පටන් ගමු. Online surveys and micro task. හිතන්න කොහොමද ක්ලික් කරලා සල්ලි හොයන්නේ කියලා. ඇත්තටම මේ මාතෘකාව ගැන ගොඩක් වීඩියෝස් තියෙනවා. හැම තැනම තියෙනවා ස්කෑම් කියලා කියනවා. ඇත්තටම මේක ස්කෑම් එකක් නෙවෙයි. සමහර සයිට්ස් තියෙනවා. ඔයගලන්ට ඇත්තටම පොඩි ටාස්ක් කරලා රිවෝඩ් එකක් හොයන්න. මේ වගේ පොඩි ටාස්ක් කරලා ඔයාට බෑ නිකන් රජමාලිගා ගන්න. ඔයා හින්න දකන කාර් එක ගන්න. හැබැයි ඔයාට මේකෙන් පුළුවන් අමතර රුපියල් 10,000ක් හොයා ගන්න. ඊළඟට ඇෆිලියේට් මාකටිං. ඇතරම ඇෆිලියේට් මාකටිං වලින් ඔයාගේ මුළු ජීවිතය වෙනස් කරන්න පුළුවන්. ආස කරන ප්‍රොඩක්ට් එකක් සර්විස් එකක් වගේ දේවල් ඔයා පාවිච්චි කරන්න කැමති දෙයක් ඔයා වෙන කෙනෙක්ට රෙකමන්ඩ් කළා ඒකෙන් ඔයාට කමිෂන් එකක් ගන්න පුළුවන්. හිතලා බලන්න ඔයාට ඔඩියන්ස් එකක් ඉන්නවා. ඒ ඔඩියන්ස් එකට ඔයා රෙකමන්ඩ් කරනවා මෙන්න මේ කියන ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. ඒ රෙකමන්ඩ් එකෙන් ඒගොල්ලන් ඒ කියන ප්‍රොඩක්ට් එක පර්චේස් කරාට පස්සේ ඒ පර්චේස් කරපු දේ වෙනුවෙන් ඔයාට කමිෂන් එකක් ලබා ගන්න පුළුවන්. ඇත්තටම මේ ඇෆිලියේට් මාකටිං කියන්නේ ඔයාගේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් දෙයක්. YouTube channel. YouTube එකක් කියපු ගමන් ඔයාට ඔළුවට එන්නේ ඔයාට කැමරාවක් ඉස්සරහට ගිහලා කතා කරන්න වෙයි කියලා. ඇත්තටම නැහැ. ඔයාට පුළුවන් faceless channel එකකින් උනත් ලක්ෂ ගණක් හොයන්න. හැබැයි ඔයාට ලක්ෂ ගණක් හොයන්න කලින් ඔයාට පටන් ගන්න වෙනවා ඔයාගේ පළවෙනි වීඩියෝ එක දාලා. මොකද ගොඩක් අය බයයි ඒගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක දාන්න. ඒගොල්ලෝ පළවෙනි වීඩියෝ එක දාන්න හොද්දටම එඩිට් කරන්න දඟලනවා. හොද්දට ස්ක්‍රිප්ට් ලියන්න දඟලනවා. හැබැයි හැමදාම හිතනවා විතරයි කවදාකවත් එඩිට් කරලා ඉවර කරන්නේ නැහැ. කවදාවත් ඒගොල්ලෝ පළවෙනි වීඩියෝ එක පෝස්ට් කරන්නේ නැහැ. YouTube කියලා කියන්නේ දවසින් දෙකකින් සල්ලිකාරයෙක් කරන දෙයක් නෙමෙයි. ඇත්තටම මේකට ලොකු කැපවීමක් ඕනේ, ලොකු අධිෂ්ඨානයක් ඕනේ. එක දිගට ඒ වෙනුවෙන් වැඩ කරන්න ඕනේ. එහෙම වැඩ කරලා මහන්සි වෙලා අවුරුද්ද දෙකක් හොද්දට මහන්සි වුණ එකේ ප්‍රතිඵලය. මේකත් ඇෆිලියේට් මාකටිං වගේම ලක්ෂ ගණනක් හොයලා ජීවිතය වෙනස් කරන්න පුළුවන් එක පැසිව් ඉන්කම් එකක්. ඊළඟ ස්ටෙප් එක තමයි selling digital products. හරියට නිකන් ඔයාට පුළුවන් නම් writing design කරන්න නැත්නම් music හදන්න, එහෙම නැත්නම් e-books හදන්න, templates හදන්න, stock photos ගන්න. මේ වගේ දේවල් හදලා ඔයාට පුළුවන් Etsy නැත්නම් Adobe stock වගේ website වල දාලා ඔයාට මුදල් හොයන්න. එහෙම නැත්නම් ඕන තරම් motion designing websites තියෙනවා. ඒවා stock listing කරනවා. ඒ stock listing කරන website එකට ඔයාගේ stocks listing කරාට පස්සේ ඒ sell වෙන හැම එකකටම ඔයාට commission එකක් ලැබෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් අපි හැමෝම දන්න Fiverr. ඉතින් නිකන් ඉන්නේ නැතුව පොඩ්ඩක් try කරලා බලන්න කොහොමද design එක කරන්නේ, කොහොමද writing ලියන්නේ, කොහොමද e-book එක create කරලා බලන්නේ. එහෙම නැත්නම් ඔයා දැනටම දන්නවනම් කොහොමද ඒකෙන් වැඩ ගන්නෙ හොයලා බලන්න. ඕන තරම් විදි තියෙනවා passive income එකක් හොයන්න ඔයාලට දැනටමත් මේ වගේ කියන digital product එකක් හදන්න පුළුවන්. ඊළඟට බ්ලොගින් කියන්නේ අපි හැමෝම දන්න දෙයක්. හැබැයි සමහර කට්ටිය හිතනවා බ්ලොගින් කියන දේ වැටිලා කියලා. නැත්නම් ඒක තවදුරටත් ඔයාලට සල්ලි හම්බ කරලා දෙන්න පුළුවන් මාර්ගයක් නෙවෙයි කියලා. හැබැයි ඇත්තටම බ්ලොගින් කියලා කියන්නේ ගොඩක් ඔයාලට සල්ලි හම්බ කරලා දෙන්න පුළුවන් මාර්ගයක්. හිතලා බලන්න. ඔයා එක දිගට බ්ලොග්ස් දානවා. එකම එක නීචයක් යටතේ. ඒකෙන් ඔයාලට කොච්චර ලොකු ඔඩියන්ස් එකක් ඇට්‍රැක්ට් කරගන්න පුළුවන්ද? අන්න ඒ කියන ඔඩියන්ස් එකට ඔයාලට පුළුවන් බ්ලොග් පෝස්ට් දාලා ඒ වගේම ඇෆිලියේට්ස් ලින්ක්ස් දාලා ඉන්කම් එකක් කරන්න. ඒ වගේම AdSense ඇක්ටිව් කරලා ඒ බ්ලොග් එක මොනිටයිස් කරන්න. ඒ වගේම මයික්‍රෝ ඉන්වෙස්ටිං ඇප්ස්. මොනවද මේ මයික්‍රෝ ඉන්වෙස්ටිං ඇප්ස් කියන්නේ? ලංකාවේ දැනටම සමහර ඇප්ස් දෙක තුනක් තියෙනවා මයික්‍රෝ ඉන්වෙස්ටිං ඔෆර් කරන. හරියට නිකන් ඩයලොග් ෆයිනෑන්ස් එකේ ජෙනි ඇප් එක. එහෙම නැත්නම් තවත් බැංක්ස් වලින් ඇප්ස් දෙක තුනක් ඔෆර් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට කොහොමද ෆන්ඩ්ස් සල්ලි දීලා ගන්න කියලා. ඒගොල්ලෝ ඔෆර් කරන මියුචුවල් ෆන්ඩ් ඉන්වෙස්ට්මන්ට්ස් නැත්නම් සමහර චුටි ඉන්වෙස්ට්මන්ට්ස්. ඉතින් හොයලා බලන්න. අර ඕන තරම් ලංකාවට ඇක්ටිව් ඉන්වෙස්ටිං ඇප්ස් හොයාගන්න පුළුවන්. ඊළඟ අන්තිම ඔප්ෂන් එක තමයි රෙන්ට් අවුට් එක. රෙන්ට් කියපු ගමන් ඔයාගේ ඔළුවට එන්නේ ගයක් කාඩර් රෙන්ට් කරන එක. ඇත්තටම එහෙම නෙවෙයි. ඔයා හිතලා බලන්න ඔයාගාව තියෙන ලැප්ටොප් එකක්, ඔයා යූස් කරන්නේ නැති ෆෝන් එකක්, ඔයා යූස් කරන්නේ නැති කැමරා එකක්. මේ ඕනම දෙයක් ඔයාට පුළුවන් රෙන්ට් අවුට් කරන්න. මේක හිතලා බලන්න ඔයාගාව තියෙනවා යූස් කරන්නේ නැති කැමරාවක් ඔයා ඒක රෙන්ට් කරනවා දවස් 10 ගන්න. ඔයා 10 දෙනෙක්ට දුන්නාට පස්සේ ඔයාට ඒකෙන් 10,000ක් හම්බ වෙනවා. ඉතින් ඔයා ඒ වගේ කැමරාස් දෙක තුනක් ගත්තට පස්සේ ඔයාට කොච්චර ලොකු මුදලක් හොයාගන්න පුළුවන්ද? කැමරාවට වැය වුණ මුදල වගේ ඔයාට කිහිප ගුණයක් වටින මුදලක් හොයාගන්න පුළුවන් වෙනවා. හොඳට මතක තියාගන්න. පැසිව් ඉන්කම් කියන දේ අතරම ඔයා
ඔබ එක රාත්‍රියකින් එක දවසින් දෙකෙන් ඔව සාර්ථක පුද්ගලයෙක් කරන්නේ නෑ. වට සල්ලි හම්බ වෙන්නේ නෑ දවසින් දෙකේ. ඒක අර ඇත්තටම ලොකු කැපවීමක් තියෙන්න ඕනේ. ඔයාලට මහන්සි වෙන්න ඕනේ. ඔයාලට කන්සිස්ටන්සි එක තියෙන්න ඕනේ. එක දිගට මේ දේ වෙනුවෙන් මහන්සි වෙන්න ඕනේ. පොඩ්ඩක්වත් බය වෙන්න එපා පොඩියට පටන් ගන්න. ලෝකේ තියෙන හැම ලොකු කම්පැනියක්ම පටන් ගත්තේ හරිම චූටියට. ඒක හොඳට මතක තියාගන්න. ඒ වගේම තමයි අද කාලින මිනිස්සු දන්නේ නැහැ කොහොමද අවුරුද්දක් හරියට පටන් ගන්න කියලා. ඒගොල්ලෝ දන්නේ නැහැ කොහොමද ඒගොල්ලන්ගේ අවුරුද්ද සාර්ථක කරගන්නේ කියලා. එහෙනම් ඔයාත් ඒ ගොඩට වැටෙන්නේ නැතුව මෙන්න මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා බලන්න කොහොමද ඔය අවුරුද්ද සාර්ථක කරගන්නේ කියලා.